සුබ දවසක් කියලා නොලේජ් වර්ල්ඩ් YouTube channel එකත් එක්ක එකතු වෙලා ඉන්න ඔයාලා හැමෝම සාදරයෙන් පිළිගන්නවා. එතකොට අද අපි මේ එකතු වෙලා ඉන්නේ ගොඩක් YouTubers ලාට තියෙන අලුත් YouTubers ලාට තියෙන ගොඩක්ම ලොකු ගැටලුවක් ලොකු හිසරදයක් කිව්වොත් මම හරි තමන්ගේ තමන් කරන content එකකට වීඩියෝ එකකට copyright නැති music එකක් කොහොමද හොයාගන්නේ කොහොමද දාන්නේ කියන එක. මොකද Google එකෙන් ඩවුන්ලෝඩ් කර කොපිරයිට් කියලා වදිනවා සමහරලාට. එතකොට කොහොමද මේ හොයාගන්න අපි කොපිරයිට් නැහැ කියලා 100%ක් අපි ගැරන්ටි කරලා කොහොමද මියුසික් එකක් අපේ කන්ටෙන්ට් එකට ඇඩ් කරගන්නේ කියලා ගොඩක් ලොකු ප්‍රශ්නයක් තමයි YouTubers ලාට අලුත් YouTubers ලාට තියෙන. හරි එතකොට මම අද මේ වීඩියෝ එකෙන් කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ ඒ දැවෙන ප්‍රශ්නෙට පිළිතුරක් ගැන. එතකොට ඒ කියන්නේ අපි කොහොමද කොපිරයිට් නැහැ කියලා 100% ගැරන්ටි කරලා අපේ කන්ටෙන්ට් එකකට අපේ වීඩියෝ එකකට කොහොමද මියුසික් එක බෑග්ග්‍රවුන්ඩ් මියුසික් එකක් ඇඩ් කරන්න කියලා කතා කරන්න. හරි එහෙනම් මම හිතනවා වැඩි මෙතනින් කතා කරන්න නැතුව අපි වීඩියෝ එකට ගිහිල්ලාම කතා කරොත් හොඳයි කියලා. ඊට කලින් ඔයාලා තාමත් මගේ channel එක subscribe කරලා නැත්නම් අනිවාර්යෙන් මගේ channel එක subscribe කරන්න. ඒ වගේම bell icon එක click කරොත් විතරයි ඔයාලට මම දාන මේ වගේ හැම වැදගත් හැම වීඩියෝ එකකම notification එක ඔයාලට ගෙන්න ගන්න හැකියාව තියෙන්නේ. ඒ වගේම මේ වගේ වීඩියෝ බලන්න ආසාවෙන් ඉන්න තව කෙනෙක් ඉන්නවා නම් අනිවාර්යෙන් එයාටත් මේක share කරලා එයාටත් එයාගේ දැනුම වර්ධනය කරගන්න උදව් කරන්න. ඒ වගේම like එකක් දාන්න යන්න අමතක කරන්න එපා. අනිවාර්යෙන් වීඩියෝ එක අවසාන වෙනකම් skip නොකර බලන්න. ඒ බලලා වීඩියෝ ගැන ඔයාගේ තියෙන අදහස පල්ලෙහා තියෙන comment section එකේ comment එකක් අනිවාර්යෙන් දාගෙන යන්න. එතකොට මට වීඩියෝ වල මගේ අඩුපාඩු හදාගන්න තව තියෙනවද මගේ වීඩියෝ වල මොකක් හරි ගැටලු තියෙනවද කියලා මට දැනගන්න පුළුවන් වෙන්නේ ඔයාලා ඒ දෙන ෆීඩ්බැක් එකත් එක්ක ඔයාලා කමෙන්ට් එකත් එක්ක. හරි එහෙනම් අපි වැඩි කතා නැතුව අපේ වීඩියෝ එකට ගිහිල්ලා කතා කරමු. කොහොමද අපේ වීඩියෝ එකට බෑග්ග්‍රවුන්ඩ් මියුසික් එක දාගන්නේ කොපිරයිට් වදින්නේ නැති. හරි එහෙනම් අපි වීඩියෝ එකට යමු. හරි ඉස්සරම ඔයාලා කරන්න ඕන ඔයාලගේ device එකේ YouTube මෘදුකාංගය හොයාගෙන ඔයාලා ඒක open කරගන්න. මම මේ විදිහට මගේ device එකේ YouTube මම open කරගත්තා. ඊට පස්සේ ඔයාලා ඉස්සරම කරන්න ඕනේ ඔයාලට පේනවා ඇති දකුණු කෙරවලේ මෙන්න මෙතන icon එකක් තියෙනවා. ඒක ඔයාගේ වෙනස් දෙයක් ඇති. අන්න මෙන්න මෙතන උඩ එක නෙවෙයි මෙතන යට තියෙන icon එකට ගිහිල්ලා එකපාරක් click කරපුවම මෙතන තියෙනවා YouTube Studio කියලා. ඔයාලට ඒක පේනවා ඇති. ඒක උඩ එකපාරක් click කරන්න. ඊට පස්සේ මේ වගේ interface එකකට තමයි load වෙන්නේ. එතන තියෙනවා dashboard content playlist එහෙම ගොඩක් තියෙනවා. ඊට පස්සේ යටම තියෙනවා audio library කියලා. ඔයාලට ඒ විදිහට එන්නත් පුළුවන්. නැත්තම් එතන මාපව එකපාරක් click කරලා ඔයාලට පුළුවන් ඔයාගේ your channel කියන එකට යන්න. කලින් මම YouTube studio නේ ගියේ. දැන් your channel කියන එකට යන්නත් පුළුවන්. ගිහිල්ලා ඔයාලට දෙන්න පුළුවන් මෙතනින් manage video නැත්තම් ඔයාගේ අරකම තියාපහු studio video කියලා මොකක් හරි ඇති. මගේ මෙතන manage video කියලා තියෙන මම ඒක දෙනවා. ඒ විදිහට ඔයාලට මෙතෙන් දෙන්න පුළුවන්. අතන ෂෝට්කට් එකක් වගේ තියෙන. එතනින් කෙලින්ම ඔයාලට මෙතෙන් දෙන්න පුළුවන්. නැත්නම් අර විදිහට ගියොත් එහෙම channel එකට ගිහිල්ලා අතන manage video click කරලා ඒ විදිහට තමයි එන්න ඕනේ. හරි ඒ වගේම මම මෙතන පල්ලට ගිහම මෙතන තියෙනවා audio library කියලා. ඔයාලට පේනවා ඇති. ඔයාලට පුළුවන් මෙතනින් ඔයාලට YouTube එක විසින්ම දීලා තියෙන music ටිකක් තමයි තියෙන්නේ. ඒතකොට YouTubers ලාටම තමයි මේවා ටික දීලා තියෙන්නේ. අය වෙන කොහෙන්වත් ගන්න ඕනේ අපිට YouTube එකෙම දීලා තියෙන හින්දා 100% ෂුවර් කරලා මේවා තමන්ගේ බෑග්ග්‍රවුන්ඩ් එකක් විදිහට යූස් කරන්න පුළුවන්. එතකොට මෙතන මේ ඔක්කොම තියෙන මියුසික්ස් ඔයාලා කැමති එකක් මෙතන තෝරලා ගන්න පුළුවන්. මම එකක් විතර මෙතනින් ප්ලේ කරලා පෙන්නන්නම්. මේ විදිහට වල පල්ලයට තව ගොඩක් තියෙනවා. ඔයාලා කැමති එකක් බලලා තෝරගන්න පුළුවන්. ඒ වගේම ඔයාගේ mouse එක ගෙනියන තැන music එකේ කෙරවලේම ඔයාලට පේනවා ඇති download කියලා තියෙනවා. අනිත් ඒවා ගෙනන්නේ නැහැ. අගෝස්තු 22 කියලා තියෙන්නේ. mouse එකේ නේ download කියලා එතනින් තමයි download කරගන්න. ඒ වගේම time duration එක මෙතන තියෙනවා. මෙතන මේ ඔයාලට පල්ලයට පේනවා ඇති. ඔයාලට කැමති එකක් duration එක වැඩි එකක් බලලා අඩු එකක් බලලා ඔයාලට කැමති විදිහට ඒක select කරගැනීම හැකියාව තියෙනවා. ඒ වගේම මෙතන මේ තව sound effect ඒවයි ගොඩක් තියෙනවා kids playing
මේ විදියට ගොඩක් තියෙනවා ස්ටාර්ට් ඒකේ තියෙන වෙනම දෙයක් ඒක මම කියලා දෙන්නම් ඔයාලට ඒ වගේම මෙතන ගිහිල්ලා ඔයාලට සර්ච් කරලා ගන්න පුළුවන් මේ තියෙනවා tracking title general mode artist name duration ගොඩක් තියෙනවා ඒ වගේම ඔයාලා අනිවාර්යෙන් ඔයාලා සිලෙක්ට් කරගන්න කලින් මියුසික් එක මෙතන මේ තියෙන attribution not required කියලා තියෙන්නේ අන්න ඒක ක්ලික් කරලා ඉන්න ඕනේ මතක් කරලා මේකම ක්ලික් කරන්න මොකද ඒ වගේ මේවා යටින් තියෙනවා attribution required කියලා ඒක ක්ලික් කරොත් ඔයාගේ මියුසික් එකට copyright වදින්න copyright claim එකක් වදින්න ඉඩ තියෙනවා ඒ හින්දා මතක ඇතුව attribute not required කියන මෙන්න මේක මේ option එක දෙන්න ඒක දුන්නට පස්සේ මෙන්න මෙතනින් පොඩි මාක් එකක් එනවා මම ඒක අයින් කරලා පෙන්නන්නම් කොහේ නේ පේනවද මෙතන ඒ මේ මාක් එක නැහැ මම අපෝ ඒක දීලා පෙන්නනවාට attribution එක මේ පේනවද ඔයාට ඒක අර එක් නිකන් අර tag එකක් විදියට වගේ මෙතන select කරලා තියෙනවා ඒක මම ආයෙ පෙන්නන්න දැන් මෙතන attribute not required කියන එක active වෙලා නැහැ අපි මෙතන search කියන තැනට ගිහිල්ලා මෙතනින් select කරාට පස්සේ තමයි ඒක active වෙන්නේ මේ විදියට අනිවාර්යෙන් මතක ඇතුව ඒක දාගන්න ඊට පස්සේ ඔයාලා මේ විදියට select කරලා කැමති එක ඔයාලට පුළුවන් මෙතන කැමති එකක් මේ විදිහට කැමති එකක් තෝරගෙන ඔයාගේ time duration එකත් හරියන්න මෙතනින් download කියන එක click කරන්න මෙතන download කියන එක click කරපුවම ඔයාට music එක ඔයාලට download කර ගැනීම හැකියාව තියෙනවා මෙන්න මෙතන ගිහලා තෝර කැමතිය ගන්න මේ kids ලාට හදනවා නම් මෙතනින් kids playing කියලා තියෙනවා kids ලා කරන මේ ගේමින් වගේ හදනවා නම් ඒවට තියෙනවා truck driving in the parking structure කියන්නේ ඒ වගේ ගොඩක් YouTube එක විසින් ඔයාලට ගොඩක් musics දීලා තියෙනවා copyright වදින්න නැති ඔයාලට පුළුවන් 100% විශ්වාසය තියාගෙන වෙන කොහෙන්වත් ගන්න නැතුව මේ YouTube එක විසින්ම දෙන background music හොඳ music ටිකක් තියෙනවා ඒවා ඔයාලට තෝරගෙන ඔයාගේ content එකට add කරගන්න පුළුවන් මාත් මේකෙන්ම තමයි ගන්නෙ මොකද මාත් වෙන තැන් වලින් ගන්න යන්නේ නැහැ මොකද මට ඒ හින්දා මෙතන මට මේ වෙන එක copyright claim එකක්වත් වැදිලා නැහැ ඒ නිසා මට guarantee කරලා කියන්න පුළුවන් ඔයාලට පුළුවන් මෙතනින් අරගෙන තෝරගන්න නැත්නම් ඔයාගේ තියෙනවා නම් copyright වදින්න නැති music ඒව තෝරගන්න පුළුවන් මම මේ වීඩියෝ එක ගෙනාවේ මෙහිම music එක කියන්නේ copyright claim වදින්න නැති music කොහොමද හොයාගන්නේ කියලා ප්‍රශ්න දින කට්ටියට තමයි ගෙනාවේ ඔයාලට හොඳ විසඳුමක් මම හිතන්නේ හම්බුණා කියලා මම හිතනවා එතකොට ඔයාලට කරන්න තියෙන්නේ ඔයාගේ මේක මම හිතන්නම් මේ විදිහට ඒක උඩ ක්ලික් කරපුවාම මෙන්න මෙතනින් පෙන්නනවා මේ download කියලා ඒක එකපාරක් ක්ලික් කරන්න. ඊට පස්සේ ඔයාලට යටින් පෙන්නනවා මෙන්න මෙතනින් ඔයාලට පේනවා ඇති download වෙනවා. එච්චර නෑ මේක MB 6ක් 5ක් වගේ තමයි තියෙන්නේ. ඊට පස්සේ මෙතනින් මේවා කරලා open කරගන්න පුළුවන් ඔයාලට. හරි ඒක තමයි විනාඩි 3යි ගාණක් තියෙනවා. ඒ විදිහට ඔයාලට බලලා ඔයාලා කැමති මියුසික් එකක් මේ විදිහට තෝරලා ඩවුන්ලෝඩ් කරගැනීමේ හැකියාව තියෙනවා. හරි එතකොට මම මේ වීඩියෝ එකේදී කතා කරේ අපේ කන්ටෙන්ට් එකකට කොපිරයිට් වදින්න නැති කොපිරයිට් ක්ලේම් වදින්න නැති බෑග්ග්‍රවුන්ඩ් මියුසික් එකක් කොහොමද ඇඩ් කරගන්න කියලා. අපිට YouTube එක විසින්ම දෙන මියුසික් භාවිතා කරලා අපිට 100%ක් විශ්වාසය තියාගෙන බෑග්ග්‍රවුන්ඩ් එකකට මේ මියුසික් එකක් දාගන්න පුළුවන්. මොකද ඒවයි කිසිසේත්ම YouTube එක විසින්ම දෙන නිසා කොපිරයිට් වදින්නේ නැහැ. එතකොට මම හිතනවා මේ වීඩියෝ එකෙන් මම කියලා දීපු දේෙන් ඔයාලට ලොකු දෙයක් ගන්න පුළුවන් වුණා කියලා. එහෙනම් මේ වීඩියෝ එක සම්බන්ධව ඔයාගේ හිතේ තියෙන දේ කමෙන්ට් සෙක්ෂන් එකේ කමෙන්ට් එකක් දාන්න අමතක කරන්න එපා. ඒ වගේම පල්ලෙන් subscribe button එක බලලා මගේ channel එක දැම්ම subscribe කරලා මාත් එකතු වෙන්න. හැබැයි දෙන bell icon එක click කරන්න අමතක කරන්න එපා. ඒක click කරොත් තමයි ඔයාලට මම දාන හැම මේ වගේ වැදගත් වීඩියෝ එකකම notification එක ඔයාලා ළඟට ගෙන්න ගැනීම හැකියාව තියෙන්නේ. හරියන මේ වගේ වීඩියෝ මේ වගේ දේවල් දැනගන්න ආසාවෙන් ඉන්න වගේ යාළුවෙකුට අනිවාර්යයෙන් බලන්න මේක share කරන්න. ඒ වගේම like එකක් දාගෙන යන්න. හරි එහෙනම් අපි ඊළඟ වීඩියෝ එකේදී හමු වෙමු. අදට මේ වීඩියෝ එක මම මෙතනින් නවත්තනවා. ඔයාලා හැමෝටම ජය වේවා. සුබ දවසක්.